හයික් එකක් ගිහිල්ලා කැලෑවක අතරමං වුණොත් Google Maps නැතුව අසරණ වෙනව නේද? ඉතින් වයස් භේදයක් නැතුව ඕනෑම කෙනෙක්ට හොඳම වගේම ක්වොලිටිම ඔන්ලයින් සර්වයිවල් නොලෙජ් කෝස් එක. මැප් එකක් රීඩ් කරන හරිම විදිහ වගේම කම්පාස් එකක් හරියට යූස් කරන විදිහ තියරි විතරක් නෙවෙයි ප්‍රැක්ටිකල් වලිනුත් මේ කෝස් එකෙන් ඔයාලට කියලා දෙනවා. කෝස් එක අවසානයේ ෆයිනල් එක්සෑම් එක පාස් වෙන ඔයාට වටිනා සර්ටිෆිකට් එකක් වගේම ඔයාගේ බ්ලේසර් එකේ පින් කරගන්න පුළුවන් වටිනා පින් බැච් එකකුත් හම්බෙනවා. ෆුල් ඔන්ලයින් නිසා යන්නේන ගමන් ගෙදර නිකන් ඉන්න ගමන් වුණත් ඔයාට මේ කෝස් එක කම්ප්ලීට් කරන්න පුළුවන්. ඉතින් guys, what are you waiting for? අදම sign up වෙලා ඔයාගේ ස්පොට් එකත් වෙන් කරවා ගන්න.